experience the power of perfect sound and skilled sound engineering. Superior sound quality with Shadowshine Studios. Private Limited. ദേവര് ഹുസ്മ പ്രേക്ഷകീന്ന ഇത്താമത് മാതരയും സത്തുട്ടിൻ പിലിഗന്നു അതത്. ഇവകേം അപ്പേ വെടസതഹന്മാലാവട്ട് ഒബദിന ആദരയ സെനേഹസ ഏ ഗൗരവയ കിയാ നിമ കരന്നട ബേ. ഇഹിമ ആദരയ ദനനകൊട്ട് തവ തവ വെട കരന്ന ഹിതെനോ. ഒബേ യഹപത് ആകൽപ സംവർദ്ധനേ കരന്ന രസവിന്ദനേ ദിയുനു കരന്ന അപ്പി ആയിത് തവത് വെടസതഹനകിൻ ഹംവേനേ. अद अभी आराधना कला में विनस्म कांतावक एक मंक्यू वग की मी ऐ हितन विधि है ऐ बालन विधि है सामान्य कांतावक वडा विनस ए निशा मैं सिहिने की रे वर्ष तहन टत्तावा ए वर्ष तहन इतामत महोदिंग दीप्तिमत ऐ आवसन कला मम हितनवा हुस्मत ए विधि है टम उबटे समहार तैंगल हुस्म गन्न बेरी वेन विधियट अय ओबट कथा कराय अपि बलमु मे अनीशा जयकोडी अपे मूनु पोते ए वगेम विद्युत माध्य मुद्रित माध्य हेम तनकदिम अनीशागे अनन्यताव्य तमाय अनीशागे पवतिन ऋजु भव ए निसा अपि बलमु अनीशा अद कोच्चर दुरट अपित एक्क मे गमने आयिद कियला आय बण अनीशा लंकावट ओयाव සාදරයෙන් පිළිගන්නවා කොහමද ජීවිතේ පුරුදු විදිහටම ජීවත් වෙනවා ලොකු වෙනසක් නැහැ සාමාන්‍ය විදිහට ඉතින් ජීවිතය යනවා හුස්ම ගැන මොකද හිතෙන්නේ මහේෂ් අයියා ඉන්නවා කියනකොටම ඒ වැඩෙන් අපිට ඈත් වෙන්න බෑ සහ ඒ වැඩේ රහ කොතනද තියෙන්නේ කියලා අපි දන්නවා එතකොට ඒ වැඩේ මහේෂ් අයියා ඉන්න වැඩකදී ඒ තියෙන රහ ඒ අනන්‍යතාවය ඒ අර විශ්මජනක බව රැඳෙන නිසාම මම දන්නවා ඉතින් ඒක මම විශ්වාසයෙන්ම කියනවා හුස්ම හුඟක් දුරයයි හුස්ම හුඟක් මිනිස් අතරට යයි හුස්ම ගෙනාපු සමහර හුස්ම නැති වෙච්ච මිනිස්සුන්ට හුස්ම ගෙනාපු ප්‍රෝග්‍රෑම් එකක් හදපු කෙනෙක් මහේෂ් අයියා ඉතින් මේ හුස්මත් මම හිතන්නේ ඒ කලින් සැරේට වැඩිය ඒ රසවින්දනය න්‍යාය මිනිස්සුන්ට පුරුදු කරන්න මම හිතන්නේ මහේෂ් අයියා මේ ගත්තේ වෙනස්ම වැඩපිළිවෙළක් හොඳයි මට නිකන් හිතුණා ඔබ හුස්ම ගැන කියනකොට मगे हुस्म नवतिन तुर हुस्मती है अनिशा मे मम ओबट आराधना कला ओब इताम इक्मनिंग एकट प्रतिचार देखवा पलविन गीते अपे सुंदर गीत्याक अपे आदरीकरण गीत्याक तोटियो रैम अधियम मत्तु तोटियो तोटियो गीते मम गीत्याक विदिर दाखिन्नी नहीं आई है एक कौरुत कथा करण अकमति समाजे लुकु केद वाचक्या महिता ने मम मट पेन वट पिटेन फिरमी गोड़ा महेश तुल मम इतर ज्ञान के नैक्ला मम्मी कथा वद कथा करना कोई विधि प्रतिचार लभुना महिता ने तम तमंग मेक बलन हेमोम तम तमंगे मे प्रश्न हागिन बला मे तोटियो गीते अतुल तीयन्नी सेक्स ज्ञान प्रश्न सेक्स के अन्य अपे लंका वैतुले गोडक प्रश्न पटांगन तैनाकाई अपि ओक गेन कथाकरण नह अपि ओक गेन कथाकरण बयाई सह लज्जाई अपि विश्वास करनवा सेक्स के टॉपिक के का आई थी फिर मिंट वितराई के एक अन्य कसादे कसादे के लिए क्या अन्य अपि दान विजय कसाद मंदिर मिनिसु लमाई हदान गेवल दुर्वल हदान सह मिनिसु इकन के निवरवेला मनुष्य पारिपूर्ण में कसाद बंदी दंग विश्वास कर समाज मिनसु दाने हेम बै कसादे की नदे थेरुम मंद नीट कलिंग अभी युग गान कलिंग बलो मिनसु कसाद बंदे ने अहुन अहुन तेंग वाल अभी कलिंग युग वाल मिनसु तमंगे मौलिक अवश्यता इष्टकर गता ईट पास कायिक अवश्यता इष्टकर गम्यम सीमा अवश्य निशा अभी कसादे के लिए रामो खेदवा ईट पास रामो तव कालेनोट अरे कसादे तीन मौलिक अवश्यता पोड इहाट गिहिलाटगे भौतिक अवश्यता अभी निर्माण करता वो भौतिक अवश्यता निर्माण करगा कसादे मौलिक कारण सेक्स ने
ඔය ලිංගිකත්වය ඔය කියන ටොපික් එක පොඩ්ඩක් ඈතට ගියා කොයිතරම් ඈතට ගියා ගියාද කිව්වොත් වර්තමානයේ වෙනකොටත් අපි ඉන්නේ මේ 21 වෙනි සියවසේනේ අපි තාම විශ්වාස කරනවා සෙක්ස් කියන්නේ පිරිමින්ට විතරක් අයිති කොටසක් කියලා මහේෂා ඒක විශ්වාස කරනවද නැද්ද කියලා මම දන්නේ නැහැ මේ රෑමදියම මත්තු තොටියෝ ගීතේ තියෙන්නේ විවාහයක් ඇතුලේ කාන්තාවක් ලිංගිකත්වය මදිකම සහ හිඟකම ගැන කියන හරි දුකෙන් කියන කතාවක් මේක අහද්දී මිනිස්සු මේකට මොනතරම් සංවේදී වුණත් තාමත් මට හම්බෙනවා අයි මං උපදේශන සේවය කරනවනේ එතකොට මේක මගේ රස්සාව විදිහට කරනකොට ලැජ්ජ නැතුව මට කියන්න පුළුවන් මට හම්බෙලා තියෙනවා දරුවෝ 4 5 දෙනා ඉන්න ගෑනු ඉන්නවා ඕගසම් කියන ෆීල් එක විඳලා නැහැ සුරාන්තය සුරේ අන්තය ඒ කියන්නේ සැපෙහි අන්තය ඔය සුරාන්තය කියන වචනය අපි සෙක්ස් වලට විතරක් සීමා කරන්න බෑ අපි බත් කනවා නම් බත් වල උපරිම රසය විඳිනකොට අපිට කියන්න පුළුවන් ඒක ආහාරෙහි සුරාන්තය සුරේහි අන්තය කියන්නේ සැපෙහි අන්තය එතකොට කායික සැපෙහි අන්තය තමයි ඔය සුරාන්තය ලිංගික සුරාන්තය කියන දේ ඔය වචනෙටත් අපි බයයි කතා කරන්නත් බයයි ඔක ගෑනු අය කියන්නත් බයයි පිරිමියෝක අහන්නෙත් නැහැ මොකක් හෝ අවාසනාවකට ළමයි 3-4 දෙනා ඉන්න ගෑනු ඉන්නවා සුරාන්තය විඳලා දැකලා නැහැ එහෙම දෙයක් වෙනවද කියලා දන්නේ නැහැ මම එක උදාහරණයක් කියන්නද මහේෂයිය මට එක්තරා ගෑනු ළමෙක් මට හම්බෙනවා ඒ ගෑනු ළමයා පළවෙනි විවාහයෙන් දරුවෝ දෙන්නෙකුත් ඉන්නවා ගෑනු ළමෙක් කියන්නේ කාන්තාවක් පළවෙනි විවාහයෙන් දරුවෝ දෙන්නෙක් ඉඳලා මෙයාට මෙයාගේ සැමියා විදේශගත වුණාම හෝ කොහොම හරි අවස්ථාවක මෙයාට අනියම් සම්බන්ධයක් පැටරෙනවා මම මේ අනියම් සම්බන්ධය කියන කාරණාව ගැන නෙමෙයි කතා කරන්නේ ඔය අනියම් සම්බන්ධයේදී කායික සම්බන්ධයක් දක්වා ඒ අනියම් සම්බන්ධය දිගට යනවා එතනදි තමයි ඇය ඔය සුරාන්තේ කියන අත්දැකීම විඳින්නේ. ඇය මට කතා කරලා කියනවා මම මේ අනියම් සම්බන්ධය නවත්තනවා. හැබැයි මම දැනගත්තා සෙක්ස් වල මෙච්චර දුර යන්න පුළුවන් කියලා. ඒ කියන්නේ යාට දරුවෝ හිටියට අපි හිතනවා දරුවෝ ඉන්නවා නම් ඒ පවුල හරිම සාර්ථකයි. දෙන්න හරි රසවත්ව ඇති කියලා. ආසියාවේ පිරිමින්ට යුරෝපයට සාපේක්ෂව කසාද ජීවිතයේ මගක් හරියකදී බිරිඳව මග හැරෙනවා. ඒ බිරිඳව මග හැරෙන්න කාන්තා පාර්ශවෙත් වැරදි අඩුපාඩු ඇති මම මේ කතා කරන්නේ මේ ගීතයට ලඝු කිරීමේදී පිරිමි විශ්වාස කරනවා සෙක්ස් කියන රසය අයිති තමන්ට විතරයි ක සාදය කියන ඒ සාදය විඳින්න ඕනේ ද්විපාර්ශවික ගිවිසුමක් නෑ මේකේ එතකොට කසාදේ රස එක පාර්ශවයකට විතරක් රසවත්ව දැනිලා අනිත් පාර්ශවයට ඒ රස විඳින්න දැනෙන්න දන්නේ නැත්නම් එතන පොඩි අඩුපාඩුවක් තියෙනවානේ හිස්තනකුත් හැදෙනවා. ඔතන ඔය ඔය කාරණාව මතුවෙන්න හේතුව විදිහට මම මෙහෙම කියන්නම් අයියේ. පිරිමි සෙක්ස් හොයන්නේ මහන්සිය නිවා ගන්න. ඒ කියන්නේ පිරිමියෙකුට දෛනික ජීවිතයේ තියෙන කායික විඩාව හෝ මානසික විඩාව නිවා ගන්න පිරිමි සෙක්ස් හොයනවා. ගෑනු සෙක්ස් හොයන්නේ මහන්සි නැති වෙලාවට. මනසින් නිදහස් වෙලා ශරීරයේ මහන්සියක් මනසේ මහන්සියක් නැති වෙලාවට ගැහණු සෙක්ස් හොයනවා. පිරිමි මහන්සිය නිවා ගන්න සෙක්ස් හොයනවා. එතකොට පිරිමියෙකුට සෙක්ස් අවශ්‍ය වෙන තැන සහ ගැහණියෙකුට සෙක්ස් අවශ්‍ය වෙන තැන තැන් දෙකක්. ඔය තැන් දෙක අපි ටැලි කරන්න බොහොම අමාරුයි. ඒ වගේ වෙලාවට පිරිමින්ට ඔය සෙක්ස් කියන මාතෘකාවේදී පිරිමි බහුතර පිරිමි බොහොම ආත්මార్థකාමී. ඒ ආත්මార్థකාමීත්වය ඔවුන් හිතලා කරන දෙයක් නෙමෙයි. ඔවුන්ට ඉබේ ඇති වෙන ආත්මార్థකාමීත්වයක්. එතකොට ඔය සෙක්ස් කියන ටොපික් එක ඇතුළේදී පිරිමින්ට තමන්ගේ ගැහණිය මග හැරෙනවා. ඔවුන් නිතරම තමන්ගේ ස්වතෘප්තිය විතරක් විඳිනවා සහ දකිනවා. එතනින් එහාට තමන්ගේ බිරිඳ කිසිම මන් දන්නේ නැහැ. ඔබ තම තමන්ගේ ප්‍රශ්න තම තමන්ගෙන් අහලා බලන්න. නිදිය ගත්ත ඇඳෙන් නැගිටිනකොට අහලා බලනවද ඔයා සතුටු වුණාද කියලා. දැන් මම මේ කතාව මෙහෙම අමුයෙන් කිව්වහම පිරිමි වෙන වෙන කතා කියයි. නමුත් ඔයා ඒවට බය නැහැනේ. නැහැ. එහෙම බය වෙන්න අවශ්‍ය නැහැ අයිය මේක මූලික මිනිස් අවශ්‍යතාවයක් ලිංගිකත්වය කියන්නේ අපේ ශාරීරිය නිර්මාණය වෙලා තියෙන්නේ ලිංගික කාරණාවල් වලට අපි දැන් අපේ ශරීරයේ වෙන වෙන කාරණාවල් වලට ලස්සන වෙන්න ඒවට මේවට යොදාගත්තට මේ ශරීරය නිර්මාණය වෙන්නේ ලිංගිකත්වය මූලික කරගෙන
එතකොට අපි ඇඳුම් පැළඳුම් එක්ක නිර්මාණය වෙච්ච මිනිස්සු නෙමෙයි. අපි පසු කාලීනව තමයි මේ දේවල් කරගත්තේ. දැන් අපි මේ දැන් අපි සෙක්ස් ගැන මෙහෙම කතා කළාට, මෙහෙම හැංගිලා කතා කරාට අපේ ආරම්භය වෙන්නේ අහු වෙන තැන අහු වෙන කෙනෙක් එක්ක අපි අපේ ලිංගික අවශ්‍යතා ඉෂ්ට කරගත්තා. සත්‍යකේ. එතකොට ඒ කාලේ පුදු මිනිස්සු පුදුම නිදහසක් වින්දා. බන්ධනයකින් බැඳීමකින් තොරව කායික සතුට වින්දා. දෙපාර්ශවයේම. ඒක පසු කාලීනව දියුණුව කියලා අපි මේ ඇවිල්ලා තියෙන්නේ දියුණුවටද කියලා මම දන්නේ නැහැ. හැබැයි ඒක යම් කිසි මට්ටමක සමාජීය දියුණුවක් වෙන්නදී හැබැයි ඒ දියුණුවත් එක්කම අපි සෙක්ස් කියන කාරණාව එnde එnde ලඟු කරා අවසානයේ වර්තමානයේ ඉතා දියුණු ඉතා උගත් බුද්ධිමත් පිරිස පවා මේ සෙක්ස් කියන ටොපික් එක කතා කරන්නත් ලැජ්ජ වෙලා තියෙනවා ගැහණුන්ට සෙක්ස් අයිති නෑ කියන ඒ කියන්නේ ගෑනු කෙනෙක් සෙක්ස් ගැන කතා කළොත් අපෝ ඕකි ඔය කතා වෙනවා දැන් මම මේක කිව්වහමත් එහෙම වෙනවා කියන්නේ ගෑනු අයට සෙක්ස් කතා කරන්න බෑ. පිරිමි අපිට විතරයි සෙක්ස් අයිති. ගෑනු අයට ඒක විඳින්න බෑ. ඔය හේතුවෙන් ඉඳ ගෑනුවක අහන්නෙත් නෑනේ අයියේ. ඒකත් මං හිතන්නේ ගෑනු අයගේ පෞරුෂත්වයේ ප්‍රශ්නයක්. Tamanට මේක අවශ්‍යයි කියලා පිරිමියෙකුට කියන්න පුළුවන් පෞරුෂයක් නෑ. එහෙම හැදිලා නෑ. එතකොට පිරිමි මේක අහලා දෙන්නෙත් නෑ. ඒක ඒකත් පිරිමි අහලා දෙන්නෙත් නෑ. ගෑනු ඉල්ලලා ගන්නෙත් නෑ. එතකොට කොතන හරි ඔය දැන් මේ ගීතේ ඉන්දිකා උපමාලි මහත්මිය කියනවා රුවල් නගා යන නැවුන් දැක සසල වෙලා බැලුවත් නුඹ නැවු නගින්න හිත නෑ තොටියෝ නුඹේ ඔරුවෙන් යලි දවසක කොමුදු පිපුන හඳ එළියක එතෙර යන්න ආසයි තොටියෝ ගැහණු මොනතරම් සෙක්ස් නැතුව පීඩා විඳිනවද කියලා සමාජයේ දන්නේ නැහැ අයියේ. සමාජයේ දන්නේ නැහැ කියන්නේ මේක අහන බලන ගැහණියෙක් වුණත් Tamante ඒ අඩුපාඩුව තිබ්බත් සද්ද නැතුව ඉන්නවා. කියන්න ලැජ්ජයි. මට මේක ඕනේ කියලා ඇඳුමක් ඕනේ වුණාම අපිට ඉල්ලන්න පුළුවන්. කෑමක් ඕන වෙලාවට අපිට ඉල්ලන්න පුළුවන්. හැබැයි 100.01%ක්වත් ගැහණුන්ට හයිය නෑ මට සෙක්ස් ඕනි කියලා කියන්නේ. එහෙම ගැහණියෙක් මහේෂයාගේ ජීවිතේ හම්බෙලා තියෙනවා. පිරිමියෙකුට කියනවා මට සෙක්ස් ඕනි කියලා. නෑ. ඒ කියන්නේ එතකොට මහේෂයා විශ්වාස කරනවද ගැහණුන්ට සෙක්ස් ඕනි නෑ කියලා. නෑ මගේ පුද්ගලික මතය නම් මම ඉන්නේ වා ඉන්න තැන. ඒ තව ජීවියෙක් යාටත් ඒ අවශ්‍යතාවය ඒ පිටිරම තියෙන්න ඕනේ. පිරිමින්ට 50-50. පිරිමි සහ ගැහණු කියන කාණ්ඩ දෙක ගත්තාම පිරිමියෙකුට සෙක්ස් අවශ්‍ය වෙන මට්ටමටම ගැහණුන්ට ඕනේ වෙනවා. හැබැයි ඔය ගැහණු නොඉල්ලන හේතුව තමයි අපි වටපිටාව. දැන් මම ජීවත් වෙන රටේ සහ වෙනත් රටවල එහෙම නැහැ. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ අවශ්‍යතා ඉෂ්ට කරගන්නවා අවශ්‍ය විදිහට. අපේ රටවල් වල අපි හැංගිච්ච මානසික මට්ටම් තියෙන ජීවිය කොටසක් විදිහට ජීවත් වෙන්නේ. ඔතනදී අපිට සෙක්ස් ගැන තියෙන්නේ බොහොම ලැජ්ජ විය යුතු කාරණාවක්. මේකේ තව ලස්සන කෑල්ලක් තියෙනවා අයියේ. මාස් වැස්ස ඉවර වෙලා අලුත් වතුර ගලන ගඟේ මල් නෙළුවා මතකද තොටියෝ. අපි කසාද බැඳපු මුල් කාලවල ඒක ඕක මම මනෝවිද්‍යානුකූලව විස්තර කරන්නම්. බැඳපු අවුරුදු 5 මුල් බැඳපු අවුරුදු 5 අයියේ. අපිට සෙක්ස් ගැන තියෙනනි කුතුහලයක්. අපි හරි ආසයි මේක විඳින්න. එතකොට ඔය අවුරුදු 5 අපි හරි ආසාවෙන් ඕක රස විඳිනවා. ඊට පස්සේ එන්න එන්න ඒකාකාරීත්වයට හේතුවක් වෙන්නේ නැති. එන්න එන්න අපිට ඔය රස හීන වෙලා යනවා. අර උපයෝගීතාවයේ හීන වෙන්නේ. එතකොට මුල් අවුරුදු 5 මෙයා කියනවා ඔරුව පෙරළුණත් ගඟ මැද මාව අරන් නොබෙ තුරුලට එතෙර කළා මතකයි තුටියෝ. ලිංගික සංසර්ගයක් ඇතුළෙදී ඔය ලිංගික කාරණාවක් ඇතුළෙදී දෙන්නම සතුට වෙන්න ඕනේ නම් එක්කෙනෙකුට විතරක් ඒ ප්‍රීතිය ඒ සතුට ලැබිච්ච වෙලාවට අනෙක් කෙනත් කොහොම හරි ඊතර යවන ක්‍රමයක් ගැන යා කියනවා. මුල කාලේ නම් ඔයා එහෙමයි. මුල කාලේ ඔයා මං ගැන බැලුවා. හැබැයි පහු වෙනකොට ඔයාට මාව මගහැරුණා. පහු වෙනකොට ඔයා රෑ මැදියම මත් වෙලා ඔයා විතරක් ඈතර ගියා. මට පේනවා රුවල් නගා යන නෙව්. මට එහෙම ආරාධනා සමාජයෙන් ලැබෙනවා. හැබැයි මට හිතෙන්නේ නෑ තාමත්
එහෙම ඔරුවක නැගලා ඉතර යන්න මං තාමත් බලන් ඉන්නවා ඔයාගේ ඔරුවෙන් ඉතර යන්න එහෙම ගැහනු මට ජීවිතේ හම්බෙලා තියෙනවා ජීවිතේ කවදාවත්ම සෙක්ස් විඳලා නැති ගැහනු ඉන්නවා ජීවිතේ කවදාවත්ම සුරාන්තේ කියන අත්දැකීම ඇහැට දැකලා විඳපු නැති ගැහනු ඉන්නවා දරුවෝ ඉන්න කසාද බඳලා ප්‍රීතිමත් ජීවිත ගත කරන ඒත් सेक्स कीन फील हरियट रसविंदु नति गहनु इन्नवा पिरिमिंगे सियोलुम वदवेदना विंदिमीन ओउन्गे जीवित वलट सेक्स कीन रसवत अद्देकीम बार दीला तमांग एके विंदिते विला जीविते ए रस नोविद ओहे जीवत्तन गहनु इन्नवा मेक समाज प्रश्नयाक ओब ए हिस्करान्ने मिनिस्सु तवत पिरिस मनुस्सेगे मूलिक मिनिस अवश्यतावयाक පිරිමියෙක් කියලා කියන්නේ ගැහණු කෙනෙකුට ශුක්‍රාණුදායකත්වය දීලා දරුවෙක් හදන ජීවියෙක් විතරක් නෙමෙයි. පිරිමියෙක් කියලා කියන්නේ ශාරීරිකව, මානසිකව, ලිංගිකව තමන්ගේ සහකාරියට ඒ තෘප්තිය ලබා දීමේ වගකීම ගන්න පුරවැසියෙක්. ඔයා කසාද බඳලා නම් පිරිමියෙක් විදිහට තමන්ගේ නෝනගේ ශාරීරික අවශ්‍යතා, මානසික අවශ්‍යතා හොයලා බලනවා වගේම ලිංගික අවශ්‍යතා ගැනත් होयला बलन्न समहार विट या कटिंग नोक्यू वट ए हंगंग इन्ने यागे जीविते काटवत्म कियला इल्लंड बेरी अवश्यतावयक वेन्नती मंग वगकीमें कियनो एहिम गहनु वट हंबेनवा एयो या हस्बंगे मेक अहन नेत्ते कियला कियनो कोट कोहमद मीस एहिम अहन्ने कियला अहन गहनु इन्ना एहिंदा तमंगे जीविते तमंगे सहकार्य तमंग एक्क इन्न गहनिय यागे अवश्यता होयला बलला ලිංගිකත්වයේ මාතෘකාව විදිත්‍යාව තෘප්තිමත් කරන එක පිරිමියෙකුගේ යුතුයකමක්. අන්න එතනදී තමයි සම්පූර්ණ පිරිමියෙක් බිහි වෙන්නේ. නුඹ විතරක් ඉතිරට යන නෑනදීම මත්බෝ එකම එක ප්‍රශ්නයක් අහන්නයි. දැන් ඔබ ඔතෙන්දී නියෝජනය කළේ කාන්තාව. ඔව්. ඔය ප්‍රශ්නේම තියෙන පිරිමි නැද්ද? අපෝ ඉන්නවා. ඒක මේ ගීතේට අදාළ නැති හින්දා මම ගත්තේ නැහැ. ඔය ප්‍රශ්නේ උයිට වැඩිය තියෙන්නේ පිරිමි පාර්ශවයටයි. ඒකත් මම චුට්ටක් කියන්නද? ලංකාවේ ගැහනෝ ජීවිතේ රහම හරියේදී රහම ටික මග අරගන්නවා. මම කිවි ඉස්සෙල්ලා ගැහනොන්ට සෙක්ස් ඕනේ රිලැක්ස් වෙච්ච වෙලාවට පිරිමින්ට ඕනේ රිලැක්ස් වෙන්න කියලා. හුඟක් පිරිමි ඔය සෙක්ස් කියන කාරණාවේදී ඉන්නේ බොහෝ පීඩනයකින්. ඔය අර ඉස්සල මං කියපු ගැහණියට සෙක්ස් අහිමි වෙන්නෙත් ඔන්න ඔතනදී. හැම පිරිමියෙකුටම හැම පුද්ගලයෙකුටම ජීවිතේ ෆැන්ටසිස් තියෙනවනේ අයියේ. අපි මේව කතා කරන්නේ නැහනේ. එතකොට අපිම කතා කරන්න බයයි. අපි හිතනවා මේ හරි මේ වැදගත්කම කියන්නේ අපි අපේ ජීවිතවල හරි ලස්සනට ජීවත් වෙන. එහෙම නැහැ. සෙක්ස් ෆැන්ටසිස් හැම පුද්ගලයෙකුටම තියෙනවා. කාන්තාවට සාපේක්ෂව හැම පිරිමියෙකුටම ජීවිතේ තමන් විසින් මවාගත්ත සෙක්ස් ෆැන්ටසිස් තියෙනවා. ඔය ෆැන්ටසි වලින් 100%ක්වත් තමන්ට තමන්ගේ ජීවිතේදී ස්පර්ශ කරන්න හම්බෙන්නේ නැහැ. අවාසනාවකට ඒ කියන්නේ අපේ ලංකාවේ ගැහණු උදවිය සෙක්ස් කියන මාතෘකාව දන්නේ නැහැ. ගැහණු සහ පිරිමි හැමෝම අපේ මිනිස්සුක දන්නේ නැහැ. ඕක අපි කියවලවත් ඉගෙන ගන්නෙ නැහැ. විධිමත් අධ්‍යාපන ක්‍රමයකට ඕක ඇවිල්ලත් නැණියේ අයියේ අපි හිතාගෙන ඉන්නේ සෙක්ස් කියලා කියනකොට අපිටම එවෙන්නේ වල්කම මේ වචනේ මම පාවිච්චි කරාට කමක් නැහැ මං හිතන්නේ අපි කියන්නේ නැහැ අපෝ දරුවෙකුටවත් අපි කියලා දෙන්නේ නැහැ ඒ කියන්නේ සෙක්ස් කරනවා වැඩිහිටියෙක් සෙක්ස් කරනවා දැක්කොත් අම්මා තාත්තව කිස් කරන්නෙත් නැහනේ නෑ එහෙම බෑ ඒ කියන්නේ ඒව හරි වැරදි ආදර්ශ විදියට තමයි අපි දරුවන්ට දීලා තියෙන්නේ එතකොට දරුවොත් සෙක්ස් කියලා හොයාගන්නේ මේ කොහෙන් හරි හොයාගන්න මොනවා හරි ටිකක් බ්ලූ ෆිල්ම් බලලා කවුරු හරි කියන දෙයක් අහලා තමයි ඒගොල්ලොත් සෙක්ස් කියන එක මවාගන්නේ එතකොට සමාජගත වෙලා තියෙන්නේ සෙක්ස් කියන්නේ කවුරුත් කතා කරන්න හොඳ නැති කැත වල් ටොපික් එකක් කියලා තමයි එන්නේ එතකොට පිරිමි පවා තමන්ගේ ෆැන්ටසිය තමන්ගේ වයිෆ්ට පවා කියන්න බයයි ඒ කාන්තාව දන්නේ නැහනේ සෙක්ස් කියනද? එතකොට දැන් මහේෂයගෙට පුළුවන්ද මහේෂයගේ තියෙන මහේෂයගේ සියලුම සෙක්ස් ෆැන්ටසිස් ගැන මහේෂයගේ ජීවිතේ හිටපු කාන්තාව සමග කතා කරලා තියෙනවද? නැහැ. එහෙම කතා කරන්න පුළුවන් අවකාශයක් හම්බෙලා තියෙනවද? නැහැ. ඒක තමයි. එහෙම අවකාශයක් හම්බෙන්නේ නැහැ මහේෂයට විතරක් නෙමෙයි බොහෝ පිරිමින්ට එහෙම හම්බෙන්නේ නැහැ. ඒත් ඔන්න ඕක තමයි අයියේ බත්තර මුල්ලේ ඉඳලා කොට්ටාවට යනකොට ස්පාස් හම්බෙනවා අපිට මං හිතන්නේ 400කට වැඩිය. ඔව්. ඒකට හේතුව
ඒකට වග කියන්න ඕනේ ගෙවල් වල ඉන්න බිරින්දෑවරු. ඒකට වග කියන්න ඕනේ අපේ රටවල් වල තියෙන සමහර නීති රීති. අපි විශ්වාස කරනවා මිනිස්සු සෙක්ස් කියන්නේ හංගගෙන ඉන්න ඕන දෙයක් කියලා. සෙක්ස් කරන ක්‍රමවේද ටිකක් අපි හදාගෙන තියෙනවා. මෙන්න මේ ක්‍රම වලට විතරයි සෙක්ස් කරන්න පුළුවන්. එතනින් එහාට මිනිස්සෙක් සෙක්ස් ගැන කතා කළොත් එතනින් එහාට වීඩියෝ එකක් එළියට આવොත් අපි ඒක ගැන දකින්නේ මාර බය විදිහකට. يعني මිනිසුන්ට සෙක්ස් ෆැන්ටසීස් තියෙනවා. ඔය ෆැන්ටසිය තමන්ගේ බිරිඳ ඉස්සරහා නියමාකාරයෙන් නිරුවත් කරගන්න බැරි වෙනකොට තමන්ගේ සහකාරිය ඉස්සරහා නියමාකාරයෙන් කතා කරලා විඳින්න නෙමෙයි අඩුගාණික ශ්‍රියා කරගන්නත් බැරි වෙනකොට පිරිමියෙකුට ඉතුරු වෙනම ලොකු ඇරියස් එකක්. ඔය ඇරියස් එක පිරිමියෙක් පිරිමියෙකුගේ ජීවිතයේ ගැහණියෙක් ගැහණියෙකුගේ ජීවිතයේ 25ක් විතර තමයි ඔය කායික අවශ්‍යතා වලට දෙනකොට පිරිමියෙක් පිරිමියෙකුගේ ජීවිතයේ 60ක් විතර දෙනවා. උග තමයි අර පර්සන්ටේජ් එක ඕක වෙනස් වෙනවා පුද්ගලයාගෙන් පුද්ගලයාට. එතකොට පිරිමියෙක්ගේ ඉතුරු වෙන හිඩස ඒ හිඩස යා පිට කරන්නේ සමහරවිට තමන්ගේ බිරිඳත් එක්ක තියෙන සංනිවේදන කාර්ය පොඩ්ඩක් අවම වෙනවා. මොකද තමන්ගේ තියෙන මූලික අවශ්‍යතා තමන්ට නිසි පරිදි ෆුල්ෆිල් වෙන්නේ නැහෙනේ. එතකොට පිරිමිත් ඉන්නේ ස්ට්‍රෙස් එකේ. බොහෝ පිරිමින්ට තමන්ගේ ජීවිතේ තමන්ට ඕන සියලුම කායික අවශ්‍යතා තමන්ගේ බිරිඳත් එක්ක ඉෂ්ට කරගන්න බෑ. එහෙම ඉෂ්ට කරගන්න බැරි වෙච්ච පිරිමිත් මට කතා කරනවා. එහෙම ඒව තියා අඩුගානේ තමන්ගේ ෆැන්ටසියක් තමන්ගේ බිරිඳත් එක්ක ෂෙයා කරගත්තට පස්සේ තමන්ගේ සැමියට හෝ තමන්ගේ පෙම්වතාට මානසික ලෙඩක් කියලා බය වෙලා උපදේශණිය හොයාගෙන එන බිරිඳෑවරු සහ පෙම්වතියෝ අපිට හම්බෙනවා. ඒ කියන්නේ ඒ දරා ගැනීම තමන්ගේ සැමියගේ හෝ පෙම්වතාගේ අවශ්‍යතාවය දරා ගන්නවත් සමහර කාන්තාවන්ට බෑ. එතකොට ওই සෙක්ස් කියන ටොපික් එක මම එකම කොටසකට ඇනලයිස් කරන්නම්. වැඩිහිටි පුද්ගලයෝ දෙන්නෙක් දෙදෙනාගේම ස්වකැමැත්තෙන් මොනම ආකාරයක හෝ ලිංගික ක්‍රියාවක් කරනවා නම් ඒක සමාජයේ විදිහට අපිට සීමා දාන්න බෑ. ඒක එතන වෙන්න ඕනේ ඔවුන් දෙදෙනා වැඩිහිටියෝ වෙන්න ඕනේ. ඔවුන් දෙදෙනා දෙදෙනාම කැමති වෙන්න ඕනේ. ඒක නැත්තම් අර එතිකලි එකඟ නැහැනේ. එතනදී තමන්ගේ ඕනම ෆැන්ටසියක් තමන්ගේ ඕනම කැමති දෙයක් රුචි අරුචිකම් මිනිසුන්ට මිනිසුන්ගේ ජීවිතවල විඳින්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නොවෙන තාක්කල් සෙක්ස් ඇරියස් තියෙන මිනිස්සු සමාජගත වෙනවා. සෙක්ස් ඇරියස් තියෙන මිනිස්සු සමාජගත වෙනකොට ඒ ප්‍රශ්නේ සමාජයට දැනෙන්නේ සෙක්ස් ප්‍රශ්නයක් විදිහට විතරක් නෙමෙයි. සමාජයට දැනෙන්නේ විකෘති කාමාශා සහිත පුද්ගලයෙ විදිහට, අපචාර විදිහට, අපරාධ විදිහට, කුහකකම් තියෙන ඇරියස් තියෙන මහ පුදුම පීඩනයකින් ඉන්න මිනිස්සු විදිහට. ඔය බොහෝ අපිට සමාජයේ හම්බින ප්‍රශ්නවලට මූලික විසඳුමක් තමයි ඔය සෙක්ස් කියලා කියන්නේ. අවාසනාවකට අපි කතා කරන්නේ නැහැ, ගැහණු කතා කරන්නේ නැහැ, පිරිමි කියන්නේ නැහැ, ඉල්ලන්නේ නැහැ, දෙන්නේ නැහැ. අපි තාමත් සෙක්ස් ගැන හිතාගෙන ඉන්නේ අර පත්තරවල බ්ලූ ෆිල්ම් වල තියෙන කාරණා එක්ක. අවාසනාවකට අපිටත් කියන්න වෙනවා රෑ මැදියම මතු තොටියෝ මේ යන විදිහට මගේ දරුවන්ගේ දරුවන්ටත් මේ ගීතේ රසවත් විදිහට විඳින්න වෙයි. මේ වගේ ගීත නිර්මාණය වෙන්න බෑ සමාජයක් බුද්ධිමත් වෙලා නම්. මට වගේම මම රෑ මදියම මත්තු තොටිය අහනවා වගේම තව પરම්පරා ගණනාවක් මේ ගීත රස විඳි. මොකද මේ ප්‍රශ්නේ තැනක ෆ්‍රීස් වෙලා අපේ සමාජෙ තියෙනකම්. ඊටාත්ම පැහැදිලි. හැබැයි ඔබේ ඔය අදහස් ප්‍රකාශයේ බලාගෙන ඉන්න මගේ දයාබර සහෘද ප්‍රේක්ෂකයෝ මේ වෙනකොට හිතෙන් ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. ඒක මට දැනෙනවා. මම ඒක අහලා ගීතයට යනවා. මේ ප්‍රශ්නේ ඔබට අදාළ නැද්ද? නෑ. මම අදාළ කරගන්නේ නෑ. මට අවශ්‍ය දේ මම මගේ ජීවිතේ ගන්න කෙනෙක්. මේ සෙක්ස් ගැන කතා කරනවා නම් ගන්න ඕනේ නෑ මට ඒක ලැබෙනවා. හැබැයි එහෙම නොලැබිච්ච ගෑණියෙක් නම් මම ඒක ඉල්ලලා ගන්නවා. ඒ මගේ හැටි. කෙටියෙන්ම කියනනම් ඔබ ඉතා සුප්තිමත් කාන්තාවක් හැටියට එහෙම නොවුණා නම් මට මේක ගැන බය නැතුව කතා කරන්න බෑ. මම අනිත් අයටත් කියනවා ඔයාලට ඔයාලගේ ජීවිතේ අවශ්‍ය දේවල් ලැබෙන්නේ නැත්නම් ඒක ඉල්ලලා ගන්න පෞරුෂය හදාගන්න. එහෙම නැතුව ඇරියස් එකක් තියෙන ගෑණියෙක් විදියට මැරෙන්න. ਤੇਰੇ
අනිෂා දැන් අනිෂා කතා කරපු මුල්ම ගීතේ හැටියට රජීව් අපේ රජීව් වෙල්ගම අපේ මේ සහෝදරයා අපූර්ව ගීතයක් නිහඳලා තිබුණේ समस्त කාන්තා පාර්ශවයේ වෙනුවෙන් ඔහු පෙනී හිඳලා තියෙනවා ඔබේ ਵਿਚාරයත් එක්ක ගල්පනකොට මේ අවස්ථාවේ අපි රජීව් වාදනේ මතක් කරනවා ඔබ ශ්‍රේෂ්ඨයි අපි යමු අපේ ඊළඟ ගීතයට කෙනෙක් කැමතිම දෙයක් අරගෙන උගුලල පැත්තකින් තිබ්බම හිතට දැනෙන වේදනාව ලස්සනට ගීතයකට ගෙනල්ලා තියෙනවා මහාචාර්ය සුනිල් ආරියරත්නයා ආචාර්ය නන්දාමාලනිය කියන මා සඳට කැමති බව ඔබ ඇයි මේ ගීතේ අපේ වැඩසටහනට තෝරන්නේ ඒකට හේතුව ඔහොම වෙච්ච ගැහණු බහුතරයක් මේ අපේ යවට ඉන්න යාළු වෙන්නේ එකතන වැඩ කරනකොට දැකලා මුලින්ම කියන්නේ ඔය රස්සාව නවත්තන්න කියලා එතකොට අපි හිතමුකෝ යාළු වෙන්නේ ගෑනු ළමයාගේ ලස්සනම ලස්සන දිග කොණ්ඩි දැකලා මුලින්ම කියන්නේ ඔය කොණ්ඩි බැඳගෙන ඉන්න කියලා මට එහෙම පිරිමි හම්බෙනවා. මේක මාර කතාවක්. ඒ කියන්නේ පිරිමිය කාදරේ කියන තැන අල්ලගන්න යම්කිසි හේතුවක් තියෙනවනේ. පිරිමියෙකුට ප්‍රේමය දැනෙන තැනක් තියෙනවනේ. මහේෂයට මේක අදාළ නොවෙන්න පුළුවන්. මම කියන්නේ බහුතර පිරිමින්ට ප්‍රේමය දැනෙන එක තැනක් තියෙනවා. තම දෙයක් පිට තියෙද්දි දැනෙන හැඟීම සහ ඒ දෙය තමන්ගේ උනාට පස්සේ පිරිමියෙකුට දැනෙන හැඟීම කියන හැඟීම් දෙකක්. තමන්ගේ දෙයක් දෙයක් අපි අපි හිතමුකෝ ලස් ගෑනු ළමයෙකුගේ ලස්සන දැකලා ආදරය කරපු පිරිමි සමහර වෙලාවට ඒ ලස්සන තව කෙනෙක් දකින්නවට කැමති නැහැ. ඒ කියන්නේ ගෑනු ළමයෙක්ගේ හෝ තමන්ගේ පෙම්වතියගේ හෝ බිරිඳගේ දක්ෂතාවයකට දක්ෂතාවයක් හේතු කොටගෙන ප්‍රේමය හැංගිලා විවාහයක් හෝ ප්‍රේම සම්බන්ධයකට යන පිරිමි ඒ දක්ෂතාවය වෙන කෙනෙක් දකින්නවට කැමති. ඔය මේ මා සඳට කැමති බව දැනගෙන ඔබ සඳ අයින් කළා අහසෙන් මා මලට කැමති බව දැනගෙන ඔබ මල අයින් කළා නටුවේ බහුතර පිරිමි තමන්ගේ බිරිඳගේ හෝ පෙම්වතියගේ ජීවිතෙන් ඉස්සල්ලාම අයින් කරන්නේ එයා වැඩිපුරම කැමති දේ ඒක රසාව වෙන්න පුළුවන් සමහර ලාට එයා කැමතිම විනෝදාංශය වෙන්න පුළුවන් ඕක ඔහොම වෙන්න හේතුවක් තියෙනවා ඒක හුඟක් වෙලාවට අපේ සමාජය ශක්තිමත් ගැහැණුන්ට බයයි මහේෂයි. ඒ කියන්නේ පිරිමියෙක් අපි හරි පිරිමිකම කියලා කියන්නේ. මම පිරිමිකම ගැන හරි ආදරෙන් කතා කරන කෙනෙක්. මේ ගීතේ එහෙම නැති කොටසක් හින්දා මම ඒ කතාවෙදී වෙනම කතා කරන්නම්. පිරිමිකම කියලා අපි හදාගෙන තියෙනවා අපිට පාලනය කළ හැකි කොටසක තමයි මේ පිරිමිකම පිරිමි විවාහය හෝ සම්බන්ධයක් තුළ ගැහැණිය පවත්වාගෙන යන්නේ. තමන්ට පාලනය කරගත හැකි ගැහණියක් නිර්මාණය කරගන්න බහුතර පිරිමි මහ රොකු උත්සාහයක දරනවා. ඒ කියන්නේ මානසිකව තමන්ට පාලනය කරගන්න පුළුවන් වෙන්න ඕනේ බිරිඳ හෝ ප්‍රෙම්මතිය. කායිකව තමන්ට පාලනය කරගන්න ඕනේ. තමන්ව අභිභවා ගියපු ගැහණු චරිතයකට කැමති පිරිමි හැම ලේසියෙන් හම්බෙන්නේ නැහැ. අයි ඒ කියන්නේ තමන්ට අභිභවා ගියපු පෞරුෂයක් තියෙන ගැහණුන්ට පිරිමි බයයි. තමන්ව අභිභවා ගියපු දක්ෂතාවයක් තියෙන ගැහැණුන්ට පිරිමි බයයි. හුඟක් වෙලාවට ලංකාවේ 153.7ක් විතර ඉන්නව ගැහැණු රස්සාවල් කරන ගැහැණු ඉන්නේ ඔකෙන් 108ක් 9ක් විතරයි විවාහයෙන් පස්සේ. වැඩිපුර විභාග පාස් වෙන්නේ ගැහැණු ළමයි පිරිමි ළමයින්ට සාපේක්ෂව. මොකද ප්‍රතිශතාත්මකව ගැහැණු වැඩි. වැඩිපුරම විභාග පාස් වෙන ගැහැණු ළමයි උසස් පෙළින් ටිකක් නවතිනවා, විශ්වවිද්‍යාල අධ්‍යාපනයෙන් ටිකක් නවතිනවා, විවාහයෙන් ටිකක් නවතිනවා, ලොකුම පෝෂන් එක නවතිනවා පළවෙනි දරුවා හම්බුණාට පස්සේ. ඔය බහුතරයක් ඔය නවතින්න හේතුව තමන්ගේ උමනාවම නෙමෙයි. අර කිව්වා වගේ සඳට කැමති බව දැනගෙන සඳ අයින් කරන්නේ. ඒ වගේ ඒ තමන්ගේ ජීවිතවලට එන පිරිමි මුලින්ම කරන්නේ තමන් ඉස්සලාම ආස වෙන්නේ යාගේ රූපෙට වෙන්න පුළා. ඉස්සලාම ආස අර අපි මම ඔක වචනින් කියන ඉස්සලාම අර අපි හිතමුකෝ ලස්සන ෆිගර් එකක් තියෙනවා. සෙක්සි ෆිගර් එකක් කියන්නේ. ෆිගර් එක දැකලා කැමති වෙන හුඟක් පිරිමි මට පස්සේ හම්බෙනවා. ඔය වගේ ඇඳුම් අඳින්න එපා. පීනවනේ. ඔය ඇඳුමට ඇඟ පීනවනේ කියලා තමන්ගේ බිරිඳව වහගෙන යනවා. ඒ කියන්නේ ඒකට හේතුව තමන්ට පෞරුෂයක් නැහැ. ඒ පෞරුෂයත් එක්ක ඒ තමන්ගේ සහායිකාවගේ හෝ පෙම්වතියගේ හෝ බිරිඳගේ හෝ තියෙන දක්ෂතාවයත් එක්ක ගැටෙන්නේ. එතකොට ගැහැණුන්ට ඉස්සල්ලාම නැති වෙන්නේ තමන්ව. ගැහැණු කියන්නේ හරිම බොළඳ జాතියක්. පිළිගන්න වෙනවා ඒක. මමත් ඇතුළුව. ගැහැණු කියන අය නම් වලින් වෙනස් වුණාට එක එක පෞරුෂ මට්ටම්වල තිබ්බට
හැම ගැහණියෙක්ම ඇතුලේ හරිම බොළඳ ළඳ බොළඳ කොටසක් තියෙනවා. අපි මොනතරම් ලොකු ටෝක් දුන්නත් පිරිමියෙක් ඔළුව අතගාලා අර මං හැමදාම කියන්නේ ගෑනුන්ට මායම් කොච්චර තිබ්බත් පිරිමියෙක්ගේ එක මායමකට අර ඔක්කොම මායම් ටික යටයි කියලා. අපි ලොකු ටෝක් දුන්නා ආර්ථික ශක්තිමත් වෙලා ස්වාධීන වෙලා බුද්ධිමත් වෙලා උගත් වෙලා මේ මොන දේ කරත් ගෑනු අපි හැමෝගෙම අර වචනෙට කියන්නේ ගෑනුනේ කියලා. ඔය කොටසක් තියෙනවා. එහෙම නැති අය ප්‍රතිශතාත්මකව බිංදුව දශම ගානක් ඇති. බහුතර ගැහණුන්ගේ මමත් ඇතුළු ඔය වගේ ළඳ බොළඳ කොටසක් තියෙනවා. ඔය කොටස ඇතුළෙදී ප්‍රේමය කියන කොටස ওই කොටස ගැබ් වෙලා තියෙනවා. පිරිමියෙක් ඔළුව අතගාලා එක වචනයක් කිව්වහම අපි අර තියෙන අපි ළඟ තියෙන දක්ෂතා හැකියා බුද්ධිමට්ටම් ඔක්කොම යටයි. අපි අර ඔක්කොම අතෑරලා අර දිය වෙලා යනවා. ඔය දියවීම තුල ගැහණුන්ට නැති වෙන්නේ ගැහණු. ඒ ගැහණු නැති වෙන්නේ හුඟක් වෙලාවට පිරිමි අර ආදරෙන් ඔළුව අතගාලා අනින ටොක්කි. එතකොට මේ ගීත නිර්මාණය වෙන්නේ මේ එක ගැහණියෙකුගේ හැඟීමක් නෙමෙයි. මේ ගීත ඇතුලේ තියෙන්නේ අපි හැමෝගෙම කොටස් කොටස් තියෙනවා. මගේ පවා. මගේ ජීවිතේ පවා සමහර තැන්වලදී මම කැමැතිම කොටස මම කැමැතිම ප්‍රේමය නිසා අතහැරිච්ච අවස්ථා මට තියෙනවා. ඒව සතුටෙන් කරා මම දුකින් කරා කියලා කියන්නේ නැහැ. මගේ අතින් ඒවා වින්නේ නැති සතුටෙන්. හැබැයි මට මගහැරිලා තියෙන්නේ මගේ ජීවිතේ වටිනාම කොටස්. ප්‍රේමයේ ඉස්සරහා ගැහණු හරිම බොළඳයි. හැම ගැහණියෙක්ගේම ওই බොළඳකම තියෙනවා. එතකොට ඒ අපිට නැති වෙන්නේ අපේ ජීවිතේ කියලා අපිට දැනෙන්නේ ඒක පහුවලා ගොඩාක් කල් ගියාට පස්සේ. ඒ තමයි ගැහණු. අපි කියන්නේ අර වචනෙට ගැහණුනි කියලා. ගැහණු කන් ඇස්සේ Tamanට Taman නැති වෙනවා. ගැහණු අයට දැනෙන්නේ බොහොම පහු වෙලා. ඒක හරිය අවාසනාවන්ත තත්ත්වයක්. අපි ගීතේ විඳින්න. Ain't gonna sing.
අපේ හුස්ම මුලදිම හුස්ම ගන්නකොට කිව්වා අනීෂා හිතන්නේ වෙන විදිහකට අනීෂාගේ ආමන්ත්‍රණය වෙනස් ඒක හුරු නැතුව ඇති ඒ වුණාට අනීෂාගේ ආමන්ත්‍රණය හරි පිවිතුරුයි පැහැදිලි වෙනස් හංගපු න්‍යාය පත්‍ර නැහැ ඒ නිසාම අනීෂා ළඟ රහ උතුරනවා ඒ නිසා අපි යමු අනීෂා තෝරා දෙන අපේ ඊළඟ ගීතයට මේ මගේ මිත්‍රයා නාරද විජේසූරිය මම හරි පුද්ගලිකව කැමති ඔහු හිතන විදිහට. ඔව්. ඒ ගීතවල තියෙන වෙන පෙරලිකාර චින්තනයක්, පරිකල්පනයක්. ඒ නිසා මම මේ කැමති ඔබ තෝරාගත් ගීතයට නෙලා ගන්නට නොහැකි. නාරදයාගේ හැම ගීතයකම එකම ආකාරයක රහක් තියෙනවානේ. ඒ රහ ඇතුලේ මහේෂගේ මමත් ඉඳලා හිටලා ගීත ලියනවානේ. එතකොට මට තේරෙනවා මේ ගීතය තුළ තියෙන ඇත්ත සිද්ධියක්ද නැත්නම් ගොතපු සිද්ධියක්ද කියලා ඒක මගේ විඤ්ඤාණයට අහු වෙනවා. එතකොට නාරද අයියාගේ ගීතවල මට දැනෙන හැඟීම හරිම නාරද අයියාට විතරක් අනන්‍ය වූ ප්‍රේමයක් කියලා. මම දවසක් නාරද අයියාට කතා කරලා ඇහුවා මේ අයියේ මේ ඔයාගේ කතාව නේද මේ ලියන්නේ කියලා. නාරද අයියා එතකොට මට ලස්සන උත්තරයක් දෙනවා. මංගේ වතුර බෝතලයක් පොලේ ගැහුවොත් බිමට වැටෙන්නේ මොනවද? වතුර බියර් බෝතලයක් පොලේ ගැහුවොත් බිමට වැටෙන්නේ බියර් මම පොලේ මාව පොලේ ගැහුවොත් එළියට එන්නේ ඔන්න හැංගීම් ටික කියලා ඇත්තටම ඒ ලස්සනයි නේද කතාව ඔව් හරිම ලස්සනයි මම ඒක ඇහුවේ පාක් එකකදී මට මතකයි ඒ වෙලාවේ මං චුට්ටක් වෙලා නිශ්ශබ්ද වහගෙන හිටියා මමයි නාරද අයියයි කතා කරන බොහෝ අවස්ථාවල අපි දෙන්නගේ කතාවල ගොඩක් නිශ්ශබ්දතා තියෙනවා මොකද අපි දෙන්නම හරි රසවත් විදිහට ඒ කතාව පවත්වාගෙන යන හින්දා එතකොට නාරදයාගේ ගීතවල තියෙන අනන්‍යතාවයට මේ සුනීර හරිම ලස්සන යාගේ සුනීරගේ කටහඬත් එක්ක හරිම ලස්සනට මේ හැඟීම රසවත්ම දැරිලා තියෙනවා වෙන කිසිම විරහ ගීතයක නැති අව්‍යාජ හැඟීමක් මේ ගීතය ඇතුලේ තියෙනවා මේක එක තැනක තියෙනවා අයියේ කතාවක් නෙලා ගැනීමට නොහැකිවද අතහැරීමත් නොවේ ප්‍රේමය බලා දුරින්ද කතා නොකරම සුසුම් පපුවක හිර කිරීමය අපි විශ්වාස කරනවා අපි ආදරය කරන මිනිස්සු අපිට හම්බෙන්න ඕනේ කියලා අයිති වෙන්න ඕනේ කියලා. ඒකටද ප්‍රේමය කියන්නේ. ඒකට නෙමෙයි ප්‍රේමය කියන්නේ. ප්‍රේමය කියලා කියන්නේ අයිති කර ගැනීමයි ප්‍රේමය කියන්නේ සම්පූර්ණ වෙනස් කාරණා දෙකක්. අයිති වෙච්ච මිනිස්සු ප්‍රේම කරන්නේ නැහැ. ප්‍රේම කරන මිනිස්සු අයිති වෙන්නේත් නැහැ. අවාසනාවකට හොඳටම ප්‍රේම කර කර හිටපු මිනිස්සුත් අයිතිය කියන කාරණාවට ආවට පස්සේ ප්‍රේම කරන්න වෙලාවක් නැහැ. අයිතිය කියන ඔය අපිට අපිව අයිති වෙනවා කියන කාරණාවේදී අයිති වුණාට පස්සේ අපි යනවනේ වෙන වෙන සමාජ සංකල්පවලට ඊට පස්සේ අපි විවාහ ඒ කියන්නේ ප්‍රේමයේ විවාහයෙන් අවසාන වෙයි කියලා කවදාවත් විවාහ වුණාට පස්සේ දෙන්නේ කොනම මේ සුරංගනා කතාවක ඒ දෙන්න හැපිලිලි විවාහ ආෆ්ටර් කියන මිසක් එතනින් එහාට කතාවක් කියන්නේ නැහෙනි ඒකට හේතුව තමයි විවාහය කියන කාරණාවට එනකම් ප්‍රේමය හරි රසවත්. විවාහයෙන් පස්සේ ප්‍රේමය නෙමෙයි අපිට ප්‍රේම කරන්න වෙලාවක් නැහැ. ගෙවල් හදන්න, දරුවෝ හදන්න, වාහන ගන්න, කාර් ගන්න ඔන්න ඒ කාරණා. ළමයි ඉස්කෝලේ දාන්න, ගෙවල් වලට පුතු ගන්න. ඔව්, අල්ලපු ගෙදර අයත් එක්ක තරඟ කරන්න. ඔය වගේ කාරණා ටිකක් නෙන්න ප්‍රේම කරන්න වෙලාවක් නැහැ. එතකොට විවාහය ප්‍රේමය කියන්නේ වෙනස්. එතකොට නාරද අයියා කියනවා අතහැරීමක් නොවේ ප්‍රේමය. ප්‍රේමය කියන්නේ අතහැරීම නෙමෙයි කියලා. මාත් ඒක විශ්වාසයෙන් කියනවා. ප්‍රේමය කියලා කියන්නේ ඔක නෙමෙයි කියලා. ඇස් පනා පිට බිඳුණු හේනක ලොවට රහසින් සැරිසැරීමය. මිනිස්සුන්ට හීන තියෙනවායි. අපි හීනයක් හදාගන්නේ ඒක කවදා හරි ඉෂ්ට වෙනවනම්. මිනිස්සුන්ට මහේෂා විශ්වාස කරනවද මිනිස්සුන්ට හීනයක් ඇස් පනා පිට මේ ඒ හීනෙත් බිඳිලා යන අවස්ථා. ඒ කියන්නේ එහෙම හීනයක්වත් හදාගන්න බෑ. එහෙම අවස්ථා තියෙනවා. ඇස් පනා පිටම මේ හීනේ බිඳිලා ගිහිල්ලා කියලා දැනදනත්
හීන දකින ගැහණු සහ මිනිස්සු ඉන්න ප්‍රේමිය ඇස්සේ. තමන්ගේ විවාහයට පස්සේ ප්‍රේමයේ මුණ ගැසිච්ච මිනිස්සු සහ ගැහණු ඉන්න. අපෝයෝ. එහෙම ඉන්නවා. තමන්ගේ වියපත් වෙච්ච අවුරුදු 60 දි 70 දි ප්‍රේමිය හම්බෙච්ච පිරිමි සහ ගැහණු ඉන්නවා. එතකොට ඇස් පනා පිට ඒ ප්‍රේමයේ හීන වියකිලා ගිහිල්ලා. හැබැයි තාමත් අර ප්‍රේමිය හුස්ම ගන්නවා. තාමත් අර හැඟීම් හුස්ම ගන්නවා. වයස කියලා කියන්නේ අපේ ජීවිතවල ප්‍රේම කරන්න කියන බාධාවක් නෙමෙයි. නෑ. විවාහය කියලා කියන්නේ ප්‍රේමයට බාධාවකුත් නෙමෙයි. නෑ. ඒව අපි සමාජය හදාගත්ත සංකල්ප. අයිති නැති තැන්වලත් ප්‍රේමය උපදිනවා. ඒවා නියම්ද අනියම්ද සම්මතද අසම්මතද කියලා වෙන වෙන අය තම තමන්ට තම තමන්ගේ අනුරූපව વિચાર දෙයි. නමුත් ප්‍රේමය උපදිනවා. වැඩිපුරම වැඩිපුරම අයි අපි අයිති නැති තැන්වල තමයි තදින්ම බැඳෙන්නේ වැඩිපුරම මොකද අපි දන්නවා මේක අපිට අයිති වෙන්නේ නැහැ කියලා. එතකොට අපේ බැඳීමේ පරිමාව හරි අසීමිතයි. එතකොට ඒකේ තියෙන හිත පුරා හිඳිනට වරම් නැති සොඳුරු සයනක නිදි වැරීමය. කවදාවත් අපිට එකට නිදිය ගන්න බැරි ඇඳක නිදිය ගන්න එක නෙමෙයි ඒ ඇඳට වෙලා නිදි වරමින් ඔයාගෙන කල්පනා කරන එක. මම හිතන්නේ මේක නාරදයටම හිතෙන හැඟීමක් වෙන්නේ නැති ළඟ ඉඳන් ආදරෙන් මිමිනෝ පැරණි පෙම්බස් සිහි කිරීමය. මේකේ ක්ලයිමැක්ස් එක තියෙන මෙතන. පන පිටින් මුළු සිරුර දන් දී එකම සිතකට ලොබ බැඳීමය. අන්න එහිම අය මට මුණ ගැහිලා තියෙනවා. සිරුර අයිති වෙනවා කියන්නේ ඒ පුද්ගලයා Tamanට අයිති වෙනවා කියන එකද මහේෂයි? නෑ. අධ්‍යාත්මය කියන්නේ ඊට එහා ගියපු බැඳීමක්. සමහර ගැහණු සහ පිරිමි ඉන්නවා සිරුරෙන් අයිති වෙන කෙනෙකුට. හැබැයි අධ්‍යාත්මයෙන් අයිති වෙන කෙනෙකුට. තමන් අකමැති පිරිමියෙක්ව කසාද බැඳලා එයත් එක්ක ශාරීරික මානසිකව ජීවත් වෙන ගැහණු මම දැකලා තියෙනවා. මට ඔයාට බාධා කරන්න ලෝභයි. මට සමහර ගීත මතක් වෙනවා. ඔව්. ඔබ ගතින් මා ළඟයි සිත ඇසෑනවා. ඔය අපි මීට අවුරුදු 20කට 30කට ඉඳලා අහපු ගීතනේ. ඔව්. ඔය දැන් අදත් ඔයා කතා කරනවා නේද? ඒ කියන්නේ ඒ ගීත හරීම මේ සර්වකාලීනයි. සර්වකාලීනයි. හෙටත් එහෙම අපිට කතා කරන්න වෙනවා. මොකද සහමෝම එක ගෙදරක ජීවත් වෙන හැමෝම එකට ජීවත් වෙන්නේ නැහැ. එතකොට පන පිටින් මුළු සිරුර දන් දී එකම සිතකට ලොබ බැඳීම. එතකොට සිරුර දන් දෙන හැමතැනම අපි කායිකව මානසිකව එතන ඉන්නවා කියන එක විශ්වාසයෙන් කියන්න බෑ. පිරිමි ඉන්නවා තමන්ගේ බිරිඳත් එක්ක ජීවත් වෙනවා. හැබැයි අධ්‍යාත්මය දින වෙන තැනක. ගැහණු ඉන්නවා තමන්ගේ සැමියත් එක්ක ජීවත් වෙනවා අධ්‍යාත්මයෙන් ඉන්න වෙන තැනක. ඒව සාධාරණද අසාධාරණද ඒව නියම්ද අනියම්ද කියලා අපි මේ ඒවට විචාර දිය යුතු නැහැ. හැබැයි ප්‍රේමය කියන කාරණාවේදී අයිති කර ගැනීමෙන්ම ඔබ ප්‍රේමයට සාධාරණ වෙන්න හිතනවා නම් ඒක හරිම වැරදීමක්. ප්‍රේමය කියන්නේ වෙනයි අයිති කර ගැනීම කියන්නේ වෙනයි. විවාහය කියන්නේ වෙනයි ජීවිතය අධ්‍යාත්මය කියන්නේ දේ වෙනයි. මේ කාරණා තැන් තැන් වලින් එකට බැඳෙනවා ඇති. හැබැයි මේ කාරණා කොහෙවත් එකට පේලියට බැඳින්නේ නැහැ. අපි විශ්වාස කරත් නැතත් අපිට පිළිගන්න අකමැති වුණත් සමහර මිනිස්සු සහ ගැහණු ඉන්නවා. පන පිටින් මුළු සිරුර දන් දී වෙනම හිතකට ලොබ බඳින. එහෙම අයමට හම්බෙලා තියෙනවා. ඒ මිනිස්සුන්ගේ කතා එළියේ ඉඳලා බලන අපිට හරීම මැජික් වුණාට ඒ මිනිස්සු මූණ දීලා තියෙන තැන් එක්ක ඒ මිනිස්සු මූණ දීලා තියෙන ජීවිත කතා එක්ක ඒව හරීම ඒගොල්ලන්ගේ පැත්තෙන් ගොල්ලන්ට සාධාරණ කතා තියෙනවා. අපිට ඒව අසාධාරණ වුණා පණ පිටින් තමන්ගේ සිරුර වෙන කෙනෙකුට දීලා අධ්‍යාත්මයෙන් වෙන අයට පෙම් කරන ගැහණුත් ඉන්නවා පිරිමිත් ඉන්නවා. තමන්ට අයිති නැති කෙනෙකුට ආදරේ කරලා සුසුම් පපුවක හිර කරන ගැහණු සහ මිනිස්සුත් අපි අතර ඕන තරම් ඉන්නවා. ඒ වෙනම කතාවක්. මේ අපේ සාකච්ඡාව මේ රහ ඔබ රසවිඳින අතර හිතෙන්න පුළුවන් මේ ගැහණි මහ පුදුම ගැහණියක් නේ කියලා. හැබැයි තනියම අහන්න. ඔයා ඔයත් එක්ක කතා කරන්න. කතා කරලා බලන්න මේ වචනයක් වචනයක් ගානේ තියෙන්නේ. ගැඹුර සහ සත්‍ය. ඒ නිසා හුස්මක් එක්ක ඉන්න. අපි යමු ගීතයට.
Sound quality with Shadow Shine Studios. Private Limited. හොඳයි අපි අපේ අවසාන ගීතයට යමු. අමු සින්දුවක් කරන් තියෙන්නේ. දැන් මේ දවස්වල අමු ගැන වැඩිපුර කතා කරනවා. ඒ වෙනුවෙන් මගේ තියෙන පුද්ගලික අදහස මොනවා වුණත් ඔබ කියනවා අමු සින්දුවක්. එයි මේ. ඒ ගීතය තුළ කතා කරන සත්‍යවාදී අදහස මට මේ දවස්වල වැඩිපුර දැනෙනවා අයියේ. මම මේ දවස්වල මගේ ඊළඟ පොත ලියනවා. ඒ ලියන්නේ ලෝකේ පරණම රස්සාව ගැන. ලෝකේ පරණම රස්සාවේ විකාශනය ගැන මම මේ පොත ලියනකොට මට මගේ ජීවිතේ ඒ පරණම රස්සාව ගැන හිතන් හිටපු අදහස් ටික මම හිතාගෙන හිටපු අදහස් ටික සම්පූර්ණයෙන් උඩු යටිකුරු වෙනවා. අන්න ඒ කාලේ තමයි මට මේ සින්දුව කලීෆා ඇහෙන්නේ.
එනිසා මට හිතුණා මේක ගැන ටිකක් වෙනස් විදිහට කතා කරන්න. අපිට ලංකාවේ හම්බෙලා තියෙනව නේද තනියෙන් ජීවත් වෙන ගැහණු. දරුවොත් එක්ක තනියෙන් ජීවත් වෙන ගැහණු අපිට හම්බෙනවා. පිරිමිත් හම්බෙනවා. තනියෙන් ජීවත් වෙන පිරිමිත් ගැහණුන්ට වඩා සුන්දර පිරිමි ඉන්නවා. ගැහණියෙක් තනියෙන් දරුවෙක් එක්ක තනි වෙන බොහෝම තැනක එක කාරණාවක් මතුවලා තියෙනවා. ඒ ගැහණිය ලිංගික වෙනද භාණ්ඩයක් බවට පත් වෙනවා. ඒක සමාජයේ විසින් පත් වෙනවෝ තමන් අසින් අතින් වෙනවා. ඒ කියන්නේ ඔක ලෝකේ පරණම රස්සාවනේ. අපි කතා නොකලට ලෝකේ පටන් ගත්ත කාලේ ඉඳලම ওই රස්සාව තියෙනවා. එතකොට තනියෙන් ජීවත් වෙන ගැහණු ගත්තොත් ආර්ථික හයියක් නැති හැම ගැහණියෙකුටම ජීවිතේ එක වරක් හරි යෝජනාවක් එනවා ඇඟ විකුණන සංකල්පය ගැන. ඔය ඇඟ විකුණන සංකල්පය කියන්නේ අපි හිතමුකෝ සෙක්ස් එක ඒක ඒකානිෂ තරමක් අසාධාරණ කතාවක්. ඒ ඔබ ඇයි එහෙම කරන්නේ දැන් මේ හුස්ම වැඩසටහනත් එක්ක ඉන්න කාන්තාව අතර ඉන්න පුළුවන්. එහෙම තනියම ජීවත් වෙන තමන්ගේ දරු අපි හිතමුකෝ ස්වාමියා මිය ගිහින් කියලා. රණවීරුවෙක් කියමුකෝ. එතකොට මේ පවුලක කාන්තාවක් දරුව තුරුල් කරන් මේක බලාගෙන හිටියොත් දරුව අම්මගේ දිහා බලනවනේ. එහෙම නැති අය ඉන්න බැරිද? මම විශ්වාස කරන්නේ නැහැ. මොකද අපි හැදිච්ච පරිසරේ, අපි හැදිච්ච සමාජයේ තනි වෙච්ච ගැහණියෙකුට ලේසියෙන් ඔළුව උස්සන්න පුළුවන් සමාජයක නෙමෙයි. එයා මුලින් අපි හිතමුකෝ දරුවෝ ඉඳලා මේ ඇඟ විකුණලා දරුවෙක් හදාගත්ත ගැහණියෙක් නෙමෙයි. තනි වෙච්ච මොනම හෝ අවකාශයක් තුල හෝ තනි වෙච්ච ගැහණියෙකුට විවාහ නොවි හෝ විවාහ වෙලා දරුවෙත් එක්ක හෝ තනි වෙච්ච ගැහණියෙකුට ඔහොම යෝජනාවක් ආවේ නැහැ කියලා කියන්න පුළුවන් ගැහණු ඉන්නවද කියලා මම දන්නේ නැහැ. ඔයනේ එහෙම ඉන්න බැරිද? ඉන්න පුළුවන්. හැබැයි ඒ එහෙම ගැහණු ලංකාවේ ඉන්නවද කියන එක මට තාම ඔය දැන් අපිට සමහර දේවල් තියෙනවනේ අපිට අදිවිශ්වාසයෙන් කියන්න බෑ කියලා. ඔතන මහේෂය ඉන්න බැරිද කියලා අහුවොත් මට උත්තරේ වෙන්න පුළුවන් ඉන්න පුළුවන් කියලා. හැබැයි මට තාම හම්බෙලා නැහැ. ගැහණිය කියන කාරණාව එහෙම තනියෙන් නෙමෙයි සැමියොත් දරුවොත් එක්ක ඉන්න ගැහණුන්ටවත් ලේසියෙන් තනියෙන් ජීවත් වෙන්න බෑ. මොකද අපේ රටවල් වල අපි කතා කරනකොට අපිට අවශ්‍ය පරිදි සෙක්ස් මිලදී ගන්න බෑනේ. අපිට ආයෙ අර පරණ ටොපික් එක කියනවා මේ කතාවේදී. එතකොට අපිට මේ අවකාශ නිතර නිරන්තරයෙන් අවශ්‍ය තැන් වලදී හම්බෙන්නේ නැහැ. එතකොට එහෙම තැන් හැදෙන්නේ තනියෙන් ජීවත් වෙන ගැහණුන්ට. තනියෙන් ජීවත් වෙනවා කියනකොටම අපි කියන්නේ අර අවේලබිලිටි එකක් තියෙනවා. එතන තියෙනවා. ඉඩක් තියෙනවා. හිස්තැනක්. අවකාශයක් තියෙනවා කියලා. එතකොට ඔය අවකාශය හැදෙන්නේ තව පිරිමියෙක් නිසා වෙන්න පුළුවන්. මේ කතාව තියෙන්නේ මේ ගීතේ තියෙන්නේ ඇඟ විකුණලා දරුවෙක් ලොකු කරන අම්මෙක් ගැන. එහෙම අම්මලා ඉන්නවා. එහෙම අම්මා දරුවෝ නිසා ඇඟ විකුණන අම්මලත් ඉන්නවා. ඇඟ විකුණලා දරුවෝ හැදිච්ච අම්මලත් ඉන්නවා. අම්මා කියන කාරණාවද ඔක්කොම එකයිනේ. කැනබිස් සුවඳවත් ඇවිස්සෙන පපුව මතකයක ඇවිද්දයි රත් දෙතුල් හැපුව. සායමින් තෙත් කළත් නැසෙයි රූ සපුව. යූස් කළ කෙනෙක් නෑ ආභරණ නැතුව. අපි මොනතරම් හැඟීම් ඉතිරෙන අවස්ථාවක වුණත් තමන්ගේ ගෙදර නෝනත් එක්ක ජීවත් වෙන විදිහට ඇඟ විකුණන ගෑනු කෙනෙක් අපි ජීවත් වෙන්නේ නැහැ. ඔය සෙක්ස් වර්කර්ස්ලා කියන කට්ටියත් එක්ක අර කතාවටත් අපි කියන්නේ නිදියගෙන නැකිටිනකම් විතරයි අපිට ඒ අවශ්‍යතාවය දැනෙන්නේ කියලා. එහෙම ගෑනුන්ටත් අයියේ හදවතක් තියෙනවා. එහෙම ගෑනුන්ටත් සිතුවිලි තියෙනවා. මම එකමික කතාවක් කියන්නම්. මම ජීවත් වෙන රටේ මම මේ පොත ලියනකොට මට එක ගැහණියෙක් හම්බෙනවා. ලංකාවේ ඉඳලා ගිහිල්ලා සිංගප්පූරුවේ ලිංගික වෘත්තිකයක නිරත වෙන ගැහණු කෙනෙක් හම්බෙනවා. තරමක් ප්‍රසිද්ධ චරිතයක් මේ රට ඇතුලේ. එයා ඒ රටේ ගිහිල්ලා තමයි ඒ රස්සාව කරලා එන්නේ. මේක ඇත්ත කතාවක්. එයාත් එක්ක මම කතා කර ඉන්නවා මේ පොත ලියනකොට. පොත ලියන කාරණාවේදී දැන් ඔයාගේ මේ ඔයා සෙක්ස් වර්කර් කෙනෙක් විදිහට වැඩ කරනකොට ඔයාට කොච්චර ආදායමක් ලැබෙනවද, ඒ සේවය වෙන්නේ කොහොමද කියලා කතා කර ඉන්නකොට එයා මට කියනවා මම දවසකට පිරිමි 8 දෙනෙක් එක්ක විතර ජීවත් වෙනවා. අට දෙනෙකුට විතර මගේ සේවය සපයනවා. හැබැයි මං අවුරුදු 3කින් සෙක්ස් කරලා නැහැ කියලා. එතකොට කොහොමද ඒක මහේෂයට දැනෙන්නේ? මම දවසකට 8 දෙනෙකුට විතර මගේ ලිංගික සේවය සපයනවා මුදලට. හැබැයි මම අවුරුදු 3කින් විතර සෙක්ස් කරලා නැහැ. සෙක්ස් කියන දේ සේවයක් වුණාට පස්සේ
ඒකේනා ඒක කරන්නේ මුදල් වලට මිසක් ඒකේනා ඒක කරන්නේ තමන්ගේ ශාරීරික අවශ්‍යතාවයකට නෙමෙයි අපි අල්ලන් ඉන්න කොන වැරදි කෙනෙක් අඹ විකුණලා ජීවත් වෙනවා කෙනෙක් peer විකුණලා ජීවත් වෙනවා තව කෙනෙක් දනුම විකුණලා ජීවත් වෙනවා සමහර කෙනෙකුට තමන්ට අයිති ඇඟ විකුණලා ජීවත් වෙන්න අයිතියක් තියෙනවා ඒ අයිතිය ගැන කතා කරන්න මම නීතිය දන්නේ නැහැ මේ රටවල් වල එහෙම නීති හැදෙන්නේ නැහැ හැබැයි නීතිය කෙසේ වෙතත් සදාචාරයේ කෙසේ වෙතත් මනුස්සයෙකුට තමන් සතු දෙයක් විකුණලා ජීවත් වෙන්න පුළුවන් වීම ගැන මට පුද්ගලිකව තියෙන්නේ හරි ධනාත්මක අදහසක් අපිට අපේ සමාජයේ ජීවිතේ වැරදිච්ච ගෑනු හම්බෙනවා හැබැයි ඒ මිනිස්සුන්ට ඒ වැරදි හදාගන්න ඉඩ දීලා නැත්තේ අපි සමාජයේ පෙරේද ඇඟ විකුණපු ගැහණු කෙනෙක් අද පාරේ වෙන මොනවා හරි විකුණන දැක්කොත් මහේෂ් අයියට පුළුවන් ද කියලා hina වෙලා නංගි මේක කීයද කියලා අහලා ගන්න හිත ඇතුලෙන් මහේෂ් අයියගේ අහනවා ආ මියා අර අතන බෝගහයට නේද කලින් හිටියේ අපි ආස නැහැ මිනිස්සු වෙනස් වෙනවට අපි ඉඩ දෙන්නේ නැහැ මිනිස්සුන්ට වෙනස් වෙන්න විශේෂයෙන් ගැහණුන්ට අපි ඉඩ දෙන්නේ නැහැ ගැහණියෙක් වෙලා අපි තුලක් තියෙනවා ඔය ඔය ලිංගික වෘත්තිකයෝ ලිංගික ශ්‍රමිකයෝ කියන කාන්තාවන්ගේ වේදනාත්මක පැත්ත ඔයා ජීවිතේ එක දවසක් හරි ඇහුවොත් ඔයාට හිතේ ඒ මිනිස්සු තරම් සංවේදී කොටසක් තවත් ලෝකේ නැහැ කියලා. ඒ මිනිස්සු ඒ ඇඟ විකුණනවා කියන්නේ ඒගොල්ලෝ මේ උදේ ඉඳලා මේ වෙන ලොකු ජර්නි එක ෆැන්ටසි එකක් ඉන්නවා කියන එක නෙමෙයි. ඒක තවත් කාර්යයක්. ඒක තවත් කාර්යයක්. මම මේක වගකීමෙන් කියනවා. ඒ මිනිස්සුන්ට සමහර වෙලාවට සාමාන්‍ය අපිට දැනෙන අවශ්‍යතාවයක්වත් දැනෙන්නේ නැහැ. අපිට දැනෙන හැඟීමක්වත් දැනෙන්නේ නැහැ. ඒක ලෝකේ තවත් එක වෘතියක්. මේ ගීතේ ලස්සනම කැටසක් තියෙනවා. සයනයක මිය දුනත් හිරි ඔතප් සිරුරු මිය දෙන්න දෙන්න බෑ ප්‍රේමේ සමරෝ. ඉටි මලක් දිය කළත් දැවෙන ගත කුරුරු අහන්නට කෙනෙක් නැහැ. ඇගේ දුක වැතුරු. මේ සෝබා දහමට ලොකු අසාධාරණයක් වෙලා තියෙනවා. දෙන්නෙක් ජීවිතේ විඳිද්දි එක්කෙනෙකුට විතරක් දරුවෙක් අයිති වෙන එක. දැන් ওই දරුවෙක් කියන කාරණාව ආවට පස්සේ මිනිස්සු හරි අසරණයිනේ. ගැහැණුන්ට දැන් හුඟක් වෙලාවට අපි ඉන්නවා අපි ගැහැණෙක් සහ පිරිමික එකතුලා දරුවෙක් හැදුවාම ඒ දරුවා ගර්භාෂගත වෙන්නේ ස්ත්‍රියක නම් ඒ දරුවගේ පූර්ණ වගකීම වෙනවනේ ස්ත්‍රියට. එතකොට කොච්චර අසාධාරණද ඇය විතරක් ඒ පාපයට හෝ ඒ කර්මයට වග කියන්න සබඳහම දීපු ක්‍රමේ අර පිරිමියට පුළුවන් කිසිම වගකීමක් නැතුව ඒකෙන් මිදිලා යන්න. එහෙම පුළුවන් වුණාට ගෑනුන්ට එහෙම ලේසියෙන් දරුවෙක් කියන වගකීමෙන් මිදෙන්න බෑ. ගැහණියෙකුට දරුවෙක් ජීවිතයට ආවට පස්සේ අම්මා කියන ඔටුන් ඔළුවට ආවට පස්සේ තමන් විකුණන්නේ තමන්වද තමන් විකුණන්නේ අනුන්වද කියලා අදාළ නැහැ. කොහොම හරි ඒ දරුවා ජීවත් කරන්න ඒ ගෑණිට වගකීමක් තියෙනවා. වැලකින්න සිව්පවින් මොකද කැඩුනම එකක්. කැකුලක් රකින්න තරම් නොවේ ලෞතුරු පිනක්. අපි පංචශීලිය ගැන කතා කරනවානේ බෞද්ධ මම දන්නවා ඒක ගැන. පංචශීලිය. පස් පවකින් අපි වැලකෙන්න ඕනේ කියලා විශ්වාස කරනවා. මම දන්නේ මගේ අතින් කැඩෙන්නේ නැති සිල්පද තියෙනවා. සමහර සිල්පද මගේ අතින් කැඩෙනවා. මිනිස්සු පංචශීලයේම රකින්න ඕනේ මේ ගීතේ ලස්සනම කොටස. වැලකින්න සිව්පවින් හතරකින් කාමීසු මිච්ඡාචාරා කැඩුනට කමක් නැහැ. මොකද කැඩුනම එකක්. කැකුලක් රකින්න තරම් නොවේ ලොවුතුරු පිනක්. මේ ලෝකේ අම්මා කෙනෙක් වෙලා දරුවෙක් හදලා ඒ දරුවා වෙනුවෙන් ඇඟ නෙමේ මොක විකුණුවත් අවසානයේ එයාගේ කැපකිරීම කරන්නේ එයාගේ ජීවිතේ රකින්න ඕනේ වගකීමකට. අපිට ඔය සෙක්ස් වර්කර්ස්ලා ගැන තියෙන අදහස මොක වුණත් ඒකේ කියනවා දරාගෙන වේදනා උහුලගෙන හිටියත් රහසේම හඬනවා කලීෆත් දවසක්. අපි නොදන්න තැන්වල මිනිස්සුන්ට රිදෙනවා. අපි නොදන්න තැන්වල මිනිස්සු විඳවනවා. අපි මිනිස්සුන්ට චෝදනා කරනකොට ඒ මිනිස්සු අපි දිහා hina වෙලා බලාගෙන හිටියත් සමහර වෙලාවට ඒ මිනිස්සු අඬන තරම් අපිට දැනෙන්නේ නැහැ. ඕගොල්ලෝ ඕගලන්ගේ ජීවිතවල ඔය වගේ වැරදිච්ච ගැහණියෙක් දැක්කහම ඒ ගැහණියට පෙරල පෙරලා ගල් ගහන්න හිතනවනම් ඒ ගැහණියගේ රසතැන් ටික විතරක් අරගෙන රිදෙන තැන් ටික තවත් රිද්දන්න හිතනවනම් ආයිත් සැරයක් හිතලා බලන්න ඒ ගැහණියට වැරදුනේ ඔබ වගේම පිරිමියෙක් නිසා වෙන්න පුළුවන්. සමහර විට ඒ ගැහණියට ඒ නිවැරදි වැරද නිවැරදි කරගන්න බැරි වුණේ
ඔබවගේම තවත් ගැහණියෙක් නිසා වෙන්න පුළා මිනිස්සුන්ගේ ජීවිතවල ගමන් වලට ආපු ගමන් වලට ਵਿਚාර දෙන්න එපා ඒ මිනිස්සු ආපු ගමනේ හරි අඩි පාරවල් වල ඕගොල්ලෝ කකුල තියලා නැත්තම් ඒ මිනිස්සු සමහර වෙලාවට ඒ ආපු අඩි පාරේ රසම තැන් ටික දුකම තැන් ටික දන්නේ ඒ ගැහණු මිනිස්සු විතරක් වෙන්න පුළා ඒක තමයි කියන්නේ රහසේම හඬනවා කලීෆත් දවසක් මට හම්බෙලා තියෙනවා ඇඟ විකුණන මිනිස්සු ආත්මයෙන් හුඟක් පිවිතුරු ඇඟ විකුණන මිනිස්සු ඇඟ විකුණන ගැහණු එකම පෙම්වතෙකුට විතරක් ප්‍රේම කරන ඒත් රස්සාව විදිහට ඇඟ විකුණලා ජීවත් වෙන ගැහණු මට හම්බෙලා තියෙනවා ඕගොල්ලන්ට ඊගෙන තියෙන්නේ වෙනම මතයක් උනාට ඔවුන්ටත් තියෙන්නේ අපි වගේම අවශ්‍යතා අපි වගේම හැඟීම් දෙනින් ආයිත්සරයක් සමාජය ගැන සංවේදී වෙන්න ආයිත්සරයක් මේ වගේ කාරණාවලදී ඔබේ මත ඔවුන්ගේ ඔළුවට දාන්න කලින් තව වරක් හිතලා බලන්න සමාජයේ මේ කාරණා මේ තරම් ව්‍යාකූල උනේ ඔබේ මගේ හැසිරීම නිසා වෙන්න පුළුවන් අනිශාපිය වෙනම තැනකට අරගෙන ගියා ගීතයට යමු මේ ගීතේ නිමාවත් එක්ක අද අපි හුස්ම ගත්තා ඔබත් එක්ක ඒකේ විදිහටම සම්බන්ධතාවය තියාගෙන රසය විතරක් අපි මොහොතකට නවත්ව ගන්නවා තවත් හුස්මක් එක්ක අපි හම්බ වෙමු ගීතේට යන්න ඉස්සෙල්ලා ඔබ කියපු දහසක් දේ අතරේ එක තැනක මගේ හදවත නැවතුණා ඒ තමයි දවසකට පිරිමින් 7-8 දිනක් එක්ක සිරුර විකුණගෙන ජීවත් වෙන කාන්තාවක් ඔබටම කියනවා මම දවසකට 7-8 දිනක් එක්ක ඉන්නවා අවුරුදු 3කින් සෙක්ස් කරලා නැහැ කියලා. ඒක වෙනම කතාවක්. ඒක ඇතුලේ හිතනවා නම් වෙනම කතාවක්. අපි තවත් වෙනම කතාවකින් හම්බෙමු. අපි එකට හුස්ම ගමු. ඒකට දෙන්න ශක්තිය ඔබේ මේ රත්තරන් අතේ රත්තරන් ඇඟිල්ලකින් අපිව subscribe කරන්න. තවුඟා හුස්ම ගන්න අපිට පුළුවන් වේ. යනවා. ස්තුතියි.
स्तुति दुन्नट अपिट हुस्म एवगेम हुस्म सब्सक्राइब करन्नत् परक्वेन्नेपा।